everyone. We are back. The Ronde. සහන කාලෙකින් වීඩියෝ එකක් කරේ නැහැ කරන්න හිතුණා. ගොඩක් ප්‍රශ්න තිබ්බා ලංකාවේ ප්‍රශ්නයි. අපේ ලොකුම ප්‍රශ්න තියෙන දේ තියෙන අපේ අර ප්‍රශ්නේ. Ronde with Akitම අනිත් එක travel partner ටික දවසකට මේ change කරා මොකද මේ තියෙන ප්‍රශ්නෙත් එක්ක අපිට. ඉතින් හදිසියෙ තීරණය කරා අනුරාධපුර යන්න ඕන කියලා. පැය කීපයක් ඇතුළත ඔක්කොම ටික ටක් ගාලා මේවා කරලා booking.com එකෙන් තැනක් බලාගෙන මේවා කරා. අපි ඉතින් ඔව් ඔයත් කියන්න ඔයා කියන්න මොනවද ඔයා කියන්නේ? ඔයත් කියනවා මොකද්ද කරන්න කියලා. හරි එහෙනම් let's go. Hello, good morning everyone. ඊයේ අපි අනුරාධපුර ආවා. හවස ඇවිල්ලා ඉතින් අතර වෙන්න කලින්ම අපි ටක් ගාලා හදිස්සියේ මේ එන්න තීරණය කරපු ඉඳලා booking.com එකේ බලපුවම උත්තර මේ අපේ බජට් එකට සෙට් වෙන තැනක් සෙට් වුණා. කුඹුර රිසෝට්. අත්‍තරම ලස්සනයි. ඔයාලට මේ view එක පේනවාද? ඔයා මොනවද කියන්නේ? ආර්කට් තියනවද? ඔව් මොනවද තියෙන්නේ? මෙහෙ තියෙනවා. හරි මෙහෙ මොනවද තියෙන්නේ? ඉතින් බජට් එකට ගැලපෙනවා. ඊයේ රෑ වීඩියෝස් පොත් ගන්න බැරුණා රෑ වෙලා ආවේ. ඊපස්සේ අපි ඩිනර් ගත්තා මාරමල් හයි කෑම. ඉතින් වීඩියෝ එකක් දාන්නම් මේ අපි හදිසි තීරණය කළ අනුරාධපුරේ ගියාට නිදහසේ එන්ජොයි කරලා ආපු දවසක් තමයි මේක. කුඹුර රිසෝට් එක ගැන කියනවනම් නිදහසේ ඉන්න පුළුවන් තැනක්. බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් උනේ රුපියල් 16000ක් වගේ මුදලක්. වෙනම කෑම ගන්න ඕන නම් එයාලගේ රෙස්ටුරන්ට් එක වෙනම ෆන්ක්ෂන් වෙනවා. ඉතින් ඕවරෝල් කියන්න තියෙන්නේ හොඳ තැනක්. නිදහසේ ඉන්න පුළුවන් තැනක්. එයාලගේ ඩීටේල්ස් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් තවත් වීඩියෝ එකකින් අපි හම්බ වෙනකන් stay with family on Ronde.